ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ Minecraft Bedwars episode එකක්. ඉතින් අද මාත් එක්ක ප්ලේ කරන්න ඉන්නවා වොක්සල්. ඉතින් අපි කියමු එයාට පාටි එකක් දාන්න කියලා. හරි ගයිස්, වටේ පිටේ සද්ද එනවා ගයිස්, ගණන් ගන්න එපා. ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්. ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. හරි ගයිස්, අද මැච් තුනක් හරි හතරක් හරි ගේනවා. ගයිස් කැස්ස ටිකක් තියෙනවා, ගණන් ගන්න එපා. අරයා ගියා රෂ් කරන්න. ගයිස් කෙලින්ම එන්ඩ් ස්ටෝන් ඩෙෆ් එකක් දාගමු. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්, අර ග්ලාස් එකක් බයි කරේ මං. කාන්න නෑ ෆ්‍රෙන්ඩ්ස්. ටක් ගාලා ගයිස් එන්ඩ් ස්ටෝන් ඩෙෆ් එකක් දාගමු. ෂීට්. ඕකේ ගයිස්, බෙඩ් එක ගියා. හරිද, මට ඩෙෆ් කරගන්න බැරි වුණා. ඕකේ ටක් ගාලා ටක් ගාලා ටක් ගාලා ෆ්‍රෙන්ඩ්ස්, ටක් ගාලා යන් ගැප් එකක් ගමු. ෆ්‍රෙන්ඩ්ස් මේක නම් අවුට් වෙයි වගේ. අපි ගමු ෆ්‍රෙන්ඩ්ස්. ඕකේ ආවා ආවා. ඕකේ shit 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 shit. Guys 99 බේරුණා. තව ගැප් එකක් ගමු, තව ගැප් එකක්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ටක් ගාලා දෙනවා කවුරුත් නැති වෙයි කියලා. ගයිස් එතන නෑ. ඕකේ ෆ්‍රෙන්ඩ්ස් ටක් ගාලා ගිහිල්ලා අපි ගයිස් වූල් ටිකයි බඩු ටික ගමු. ෆ්‍රෙන්ඩ්ස් එනවත් දන්නේ නෑ. ඕකේ හරි. ෂි ෂි අයියෝ ෆ්‍රෙන්ඩ්ස් කෑවා. හරිද, කාන්න නෑ ගයිස්. එක මැච් එකක් අවුට් වුණා. කාන්න නෑ ගයිස්, තව මැච් තුනක් තියෙනවා. ගයිස් තව මැච් තුනක් තියෙනවා. අදත් ගයිස් කලින් එක වගේ අමුවෙන් කන්න තමයි වෙන්නේ. නෑ ෆ්‍රෙන්ඩ්ස්, ෆුල් ට්‍රයි එක ගමු. කවුරුත් නෑ. ගයිස් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි දාමු ගයිස් හායි කියන්න කියලා. හරි ගයිස්, හරි ගයිස් ෆයර් ඩ්‍රැගන් 998 ඉන්නා. ඊට පස්සේ ගයිස් වොක්සල් ඉන්නා. ආයෙ ගයිස් ඉන්නවා බෑඩ් සී කියලා, බෑඩ් සීක කියලා එක්කෙනෙක්. ඕකේ ගයිස් හරි ෆ්‍රෙන්ඩ්ස්, ඕකේ ගයිස් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හරි ගයිස්, ගයිස් පේන්නෙත් නෑ ගයිස් මගේ රෙන්ඩර් ඩිස්ටන්ස් 8 තියෙන්නේ. කලින් එක නම් ගයිස් මං ඉතින් හිතලාම කෑවේ. ගයිස් මේකේ තම්නේල් එකට කොහොමද නේ ගයිස් වැටුනොත් එහෙම හිතලාම කෑවා කියලා. කන්නේ කන්නේ ෆ්‍රෙන්ඩ්ස්. අපි ගයිස් ටක් ගාලා ලෙෆ්ට් එකක් දාගමු.. ඕකේ. එනවා එනවා. Shit. Go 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 go, යන්න යන්න යන්න. ගයිස් දැන් යයි. ඕකේ ගයිස්, ඩබල් කිල් එකක් ගියා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ෂෙයා එකක් ගමු. ෆ්‍රෙන්ඩ්ස් අපි යන් අර AFK ද? ෂිට්. ඒ ගයිස් මං තනියම ඉන්නේ. ගයිස් අර එනවා. ෂිට්. ඕකේ ගයිස්, ඩබල් කිල් එකක්. අර එන්නේ නැති වෙයිද දන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. කොහෙද දන්නේ නෑ ගියේ. එහෙම වුණොත් එහෙම ගයිස් මං මේ මැච් එක ගහලා ඉවර වෙලා මේ අර එනකන් ඉඳලා ඉවර වෙලා අනිත් මැච් එක රෙක් ගන්නා. මට නම් ඉතින් කොහොමත් තනියම ගහන්න බැරි. හරි මං තනි නූබ්. ගයිස් මං ෆුල් ට්‍රයි එක දෙනවා. Shit bro, shit bro, shit. GG friends, කිලක් ගත්තා. ඕකේ ටක් ගාලා යන් ගයිස් බෙඩ් එක ගමු. ඕකේ ගයිස් ෆුල් ඩෙෆ් එකක් තියෙන්නේ. ඕකේ හරි ගයිස්, ටක් ගාලා යන්, ටක් ගාලා, ටක් ගාලා, ටක් ගාලා, ටක් ගාලා කිල්. Yes GG. Shit. අයියෝ ගයිස් ෆෝල් ඩැමේජ් වුණා. කන්න කන්න ෆ්‍රෙන්ඩ්ස්. ටක් ගාලා උල්ටියක් අරන් යන්. අරයා දැන් එනවත් ඇති හරිද? ගයිස් ටක් ගාලා යන් අපි. ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඕකේ ගයිස් අපි දෙන්නම් බෙඩ් එක ගයි. කන්නේ. ගයිස් ප්ලීස් ප්ලීස් බෙඩ් එක ගන්න, බෙඩ් එක, බෙඩ් එක. ගයිස් බෙඩ් එක ගත්තා. අර අර එහෙන් එනවා. ටක් ගාලා ගයිස් ගැප් එකක් ගමු. Shit bro, shit bro. Okay guys, gap එක ගමු. Okay guys, final දෙයක් තියෙන්නේ. Guys, රු එනවා. Okay guys. ටක් ගාලා ගිහිල්ලා ෆයර් එකක් ගමු. ගයිස් එයා මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ වහලි උඩ ඉන්නේ. රූෆ් එකේ. ගයිස් කොහෙන් මතුවෙයිද දන්නේ නෑ. Okay guys. Shit, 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 shit bro, shit bro. GG friends. Guys දින්න හරි. කෙලින්ම දින්නා. හරි guys අපි දැන් ලොබි එකට වෙලා ඉමු මේ අරයා එනකන් හරිද? එයා ඇයි දන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස් ගියේ. අන්න ගයිස් අරයා ආවට පස්සේ නම් ගයිස් හෙලෝ යාළුවනේ. ඉතින් වොක්ස් වලට පොඩි වැඩක් කියලා මේ එයාට එන්න වෙන්නේ නෑ කිව්වා. ඊට පස්සේ මේ මං සන්දිනු මෙයාත් මගේ යාළුවෙක්. හරිද? එයාට කිව්වා මේ එයාට කිව්වා මේ එන්න කියලා. ඉතින් මේ ඉතින් ගයිස් ඊට පස්සේ මම මෙයාව එක්කන් ආවා. මේක ඩබල් නෙමෙයි හරිද? 1 versus 1. ඉතින් ගයිස් ඩබල් මැච් දෙකක් ගෙන ආවා. 1 versus 1 versus match දෙකකුයි මේ ගේනවාද මං? ඉතින් ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඕකේ ගයිස් ටක් ගාලා F එකක් දාමු. කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. එයා කිව්වා වෙන දවසක එන්නම් කියලා. කමක් නෑ ගයිස් අපි සැලෙන්නේ නෑ. ටක් ගාලා ගයිස් ඩෙෆ් එකක් දාමු. ගයිස් FPS යනවා ගයිස් 50 ගාණක් විතර. ඕකේ ගයිස් මගේ ගයිස් CPS තියෙන 6ක් වගේ. ගයිස් යටින් කමෙන්ට් එකක් දාන් යන්න. මේ ඊළඟට මොකද්ද ඕනේ, මේ මොකද්ද සර්වයිවල් ද මොනවද මේ සර්වයිවල් නෙමෙයි සෝරි CWR එකේ බෙඩ් වර්ස් ඩබල් ද 4 versus 4 3 versus 3 එහෙම තියෙනවනේ. ඒ වගේ මොකද්ද කියලා ඕනේ කියලා කමෙන්ට් එකක් දාන් යන්න. ඉතින් ගයිස් තව සුභාරංචියක් තියෙනවා. දැන් මගේ සර්වයිවල් සීරීස් එක මං මේ ඉවර කරානේ හරිද? ඒ ඉවර කරා කියන්නේ ඒකේ රැයක් ඇවිල්ලා මට නතර කරන්න වුණා. ඉතින් ඊට පස්සේ මම හිතුවා මේ තව එකක් අරන් යනවා කියලා. ඉතින් ගයිස් මම මේ සර්වයිවල් මොඩඩ් එකක් හැදුවා. මේ ඉතින් ඒක තමා මං දැන් අද ඒකේ වීඩියෝ එකක් නෙමෙයි ඊයේ එකක් රෙකෝඩ් කරා. මං ඒක එඩිටුත් කරා හරිද? කොහොම හරි තව දවස් දෙකකින් වගේ වීඩියෝ එක අප්ලෝඩ් වෙයි. ඉතින් ගයිස් ඒකත් බලන්න. තව ගයිස් මම මේ තව වීඩියෝ එකක් ගේන්න හිතන් ඉන්නා. මේ මොකද්ද ගයිස් ඩයිනෝසර්ලගේ මේ මොඩ් පැක් එකක් තියෙනවා. ඒක මං අරන් එන්න හිතන් ඉන්නා. ඉතින් ගයිස් මං මේ ඔක්කොම අරන් එන්න තමයි ඉන්නේ හරිද? ඒ හින්දා ගයිස් මතක ඇතුව channel එක subscribe කරලා like කරලා එකතු වෙන්න. ඉතින් දිගටම මං වීඩියෝස් ගේනවා. හරි ගයිස් ටක් ගාලා යන්. ඕකේ තාම අර ඇවිල්ලා නෑ. ගයිස් මගේ රෙන්ඩර් ඩිස්ටන්ස් පොඩ්ඩයි තියෙන්නේ. අපි යන් ගයිස් මෙතෙන්ට ටක් ගාලා යන්. අපි කෙලින්ම ගයිස් එග් එකක් අරන් ඉවර වෙලා අපි මේ අතෙන්ට ආයේ බ්‍රිජ් කර කර ඉන්න ඕනේ නෑනේ ආයේ ඉතින්. ඊට පස්සේ ඉන්විස් පෝෂන් එකක් ගමු හරිද ෆ්‍රෙන්ඩ්ස්. මේ අපි පස්සේ ඉන්විසිබල් පෝෂන් එකක් ගමු. ඕකේ පික් එක හරි. ආයේ ගයිස් වූල් එකක් බයි කරමු. හරි යාළුවනේ ටික දැම්මා. ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ගයිස් කලින් කිව්වා වගේ අර එකේ වීඩියෝස් අරන් එනවා. ඉතින් ගයිස් එව්වත් බලන්න හරිද? ඕකේ පැන්න. ඕකේ හරි ගයිස්. ඕකේ අර බ්‍රිජ් කරන් එනවා. නයිස් ආ. ඕකේ හරි ගයිස් ෆයර්බෝල් මී. ඕකේ වා එහෙමද? එහෙමද ගයිස්? අර එහෙමයි ගයිස්. බ්‍රිජ් කරලා දුන්නාට පස්සේ ෆයර්බෝල් එකක් එවනවා. ඕකේ nice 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 shit guys double clutch එකක් කරා. කන්න ඉතින් අරු ගැහුවා. කන්න ගයිස් අපි ටක් ගාලා යන්. ඕකේ හරි ෆ්‍රෙන්ඩ්ස්. ඕකේ ඕකේ ගයිස් අන්න අර යනවා අර යනවා. නයිස් ආ. කෙලින්ම guys bridge PvP bridge kill එකක් ගන්න තියෙන්නේ. අනේ මේ ෆයර්බෝල් මයි තියෙන්නේ එපා යනවා. ඔව් අප්පා මේ හැම වෙලේම ෆයර්බෝල් මයි යූස් කරන්නේ අප්පා. ඔව් බා. හරි ගයිස් කන්න නෑ. දැන් ආයෙත් ෆයර්බෝල් එකක් ගහයි ඈ. ගයිස් කන්න නෑ. ටක් ගාලා ගිහිල්ලා. ඕකේ. ෂීට් බ්‍රෝ. ෂීට්. මෙයා මෙතෙන්ට ඇවිල්ලා. එපා. එපා ඉතින් ඈ. එපා. බැහැපු ගමන් ගයිස් කිල් එක ගන්න දෙන්නේ. බ්‍රෝ ගයිස් මතක තුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ චුට්ට අර හෙට්ටත් යන්නකෝ. යන්නෙත් නෑ. අන්න ගයිස් අර අත ඉන්නේ. ගයිස් අර එම් ස්ටික් ගත්තා. හරි ගයිස් ෂිට් ගයිස් අර එම් අරන් දැන් ඉන්න ඉස්සත් ගත්තොත් එහෙම මල කෙලිය එන්නේ. ගයිස් පොඩ්ඩක් කැස්ස තියෙනවා. ඔව් ගයිස් අර ඉන්නිස් ගයි වගේ. ගයිස් අර ඉන්විස් නම් ගත්තොත් එහෙම මල කෙලියයි වෙන්නේ. ඕකේ ඩයමන්ඩ් ආමර්. කන්න ෆ්‍රෙන්ඩ්ස්. ගයිස් ටක් ගාලා යන්. ඕකේ. හැබැයි ගයිස් එයා නම් කරලා තියෙන්නේ මෝඩ වැඩක් අද. ඕකේ පික් එක පෙන්වන්න හොඳ නෑ. ෂිට් ගයිස්. හරි ගයිස් ඩයමන්ඩ් නම් ඉන්නේ. මේ ඉතින් ඉඳලා මට අමාරුයි ටිකක්. කන්නේ ගයිස්. ගයිස් බලන් ඉන්න නැතුව කෙලින්ම ගිහිල්ලා හරි හරිද? ඔව් ගයිස් ඈ මේක හරියන්නේ නෑ. හැබැයි ගයිස් අර මෝඩ වැඩක් කරේ. ඉන්විස් පෝෂන් එකක්වත් ගත්තා නම් ඉතින් ගයිස් අපි මෙතනින් M ටික අරන් ගිහිල්ලා ඉවර වෙලා ගයිස් ඉන්විස් පෝෂන් එකක් ගමු. අපි ගයිස් ඉන්විස් පෝෂන් එකක් අරන් ඉවර වෙලා යන් හරිද? ඊට පස්සේ ඉන්විස් පෝෂන් එක ගහලා ඉවරලා ගිහිල්ලා බෙඩ් එක අරන් ඉවරලා ගහමු. ගාව තියෙනවා ටක් ගාලා යන් ෆ්‍රෙන්ඩ්ස්. හරි ගයිස් ඉන්විස් පෝෂන් එක ගත්තා. ගයිස් ගයිස් පින් නෑ. ෂිට් ගයිස්. ආ නෑ ගයිස් රීසෙට් එකක් ගියා. කන්න. කන්න ගයිස්. කියන්නේ ගයිස් එක මැච් එකකින් තව එක මැච් එකකින් වීඩියෝ එක නතර කරනවා. කන්න ගයිස් තව එක වීඩියෝ එකක් තියෙනවා. එක වින් එකක් ගත්තා. එකක් පරාදයි. කන්න ගයිස්. හරි ගයිස් කන්න ගයිස් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හරි ගයිස් අපි ගයිස් එකක් දින්නා, එකක් පරදුනා. දැන් මේ අවසාන එක ලාස්ට් එක. හරි ගයිස් ඉතින් ඒ ගයිස් අපි. ගන්න නෑ ෆ්‍රෙන්ඩ්ස්. ටක් ගාලා යන්. ඕකේ ගයිස්. ඕකේ මේ මැච් එක නම් ගයිස් අනිවාර්යෙන් දිනනවා හරිද? ඩර්ස් නම් ඊසි. ගයිස් අපරාධේ හරිද? අද ගයිස් මං තම්නේල් එකට දාලා ඇති අපරාධ කියලා. හරි ගයිස් මං මේ සැරේ තම්නේල් එකට දාන්නේ අපරාධ කියලා. අපරාධ තමයි. ඉතින් අපරාධයත්ම තමා. ගයිස් දැන් අපි අර පළවෙනි මැච් එක කෑවා. මේ මට ඩෙෆ් කරගන්න බැරුව හරිද? පළවෙනි මැච් එක. ඊට පස්සේ කලින් එක දින්න හරිද? දැන් මේක මේ රීස්ටාර්ට් එක ගිහිල්ලා අවුල් කියලා. ඉතින් ගයිස් ඒ හින්දා මං තම්නේල් එකට දානවා අපරාධ කියලා. ඕකේ ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ගයිස් මං එඩිට් කරන්නේ නෑ. ගයිස් මං එඩිට් කරන්නේ නෑ. ඉතින් මේ එඩිට්ස් ඕන නම් කියන්න හරිද? මට එඩිට් කරන්න කම්මැලි වගේ හින්දා ඔය මං පොඩි එඩිට් කෑල්ල දාලා මේ තියෙනවා හරිද? මේ ගයිස් ඉතින් ඕන නම් එඩිට්ස් කියන්න හරිද? මං අනිවාර්යයෙන් එඩිට් කරලා වීඩියෝ එක දාන්නම්. ඒ හින්දා ගයිස් මං ඔයාලා කියන්න හරිද? ඊට පස්සේ මං දාන්න එව්වා. ගයිස් මට එඩිට් කරන්න කම්මැලි හරිද? අනිත් එක ගයිස් මට එඩිට් කරන්න මේ Premiere Pro එව්වත් නෑ. මං ඉතින් එඩිට් කරන්නේ ඔය CapCut එකෙන් හරිද? තම්නේල්ස් ඒව නම් එව්ව නම් හදන්නේ ඉතින් ඔය Canva එකෙන්. ගයිස් Canva හොඳයි හරිද? CapCut මේ Pro එපායිනේ මං ඉතින් ඔය නිකන් ඒ වගේ හදන්නේ, නිකන් කියන්නේ Pro නැති එව්වා. ඒකෙන් හදන්නේ මේ oh shit bro. Guys සෙනතඩි මේකක් දාලා. Okay guys M එකත් M දෙකක් තියෙනවා. Guys මෙතනත් M එක shit bro. Guys කමක් නෑ M දෙක අපරාධේ. කන්නේ guys C එකක් අරන් යන් අපි. C එක අරගමු. ඕකේ ඉංග්‍රීසි දැන් මෙයා එපා හරිද? ඕකේ ගයිස්. ගයිස් මතක ඇතුව channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න ඉතින්. ඕකේ. එතන M's නැද්ද? ඕකේ ගයිස් මෙතන M's තියෙනවා. මෙතන M's තියෙනවා. P guys අපරාධය. එහෙම තමයි ගයිස් ඉතින් හිතලා නෑ කරේ හරිද? වැරදිලා ඉතින් උනේ. අයියෝ ෆ්‍රෙන්ඩ්ස් කමක් නෑ. එක මැච් එකක් දින්නා. එක මැච් එකක් දින්න ගයිස්. එක මැච් එකක් දින්න හරිද? අරයා ලීව් වුණා. මං ගයිස් එයා ලීව් වුණ හින්දා තව මැච් එකක් ගන්න හරිද? එතකොට දැන් අපි එකක් පැරදි දෙකක් දින්නා. මේ දෙකක් දින්නා. දැන් ගයිස් අපි ලාස්ට් එක ගහමු. ගයිස් ගමු JVY JVI. ඒ අර එන්නේ නැති වෙයිද? එන්න එන්න. එන්න 1 versus 1 නෑ. එන්නකෝ. VY එන්න 1 versus 1. ඒ ගයිස් අපි එන්න කියමු. හරි ගයිස් යන්කෝ. එහෙනම් ගයිස් අපි 4 versus 4 එකක් යමු. ඒ ගයිස් 4 versus 4 එක නම් කයි හරි. මේක කෑවොත් ඉතින් දෙකක් නේ. ගයිස් දෙයක් පැරදි එකක් දින්න. ආරේ ආව ගයිස්. ඕකේ. අපි එන්න කිව්ව එයාට. ඕකේ ගයිස්. ඕකේ. ගයිස් අර ආවා. ඉතින් මේකෙන් මං මේ වීඩියෝ එක එන්ඩ් කරනවා. මේක අනිවාර්යෙන් දිනනවා. හරි දැන් කොහොමද දිනනවා? ආ ප්‍රෝ දන්නවනේ ඉතින්. මේ ගයිස් එතකොට. වින් 3යි එක පැරදි එකයි. ඒ හින්දා මං තම්නේල් එකට දානවා කෙලින්ම. මොකක්ද දාන්නේ? නම් දානවා ගයිස් අපරාධ කියලා. මොකද ගයිස් පළවෙනි මැච් එක බෙඩ් එකේ හින්දා කෑවා. ඊට පස්සේ දෙකටම වින් කරා. ඊළඟ එක රීස්ටාර්ට් වුණානේ. ඊට පස්සේ මං දැන් ඒකටත් එක එකක් ගැහුවානේ. Hey guys. මම ඒ රීස්ටාර්ට් වෙච්ච එකෙන් පස්සේ දැන් එකක් ගැහුවානේ. ඊට පස්සේ දැන් මේ එතකොට පස්වෙනි මැච් එක ගයිස්. එතකොට මං දෙකක් පැරදි වගේ නේ. ගයිස් දෙකක් පැරදි. එතකොට දෙකක් වින් කරා මේකත් එක්ක තුනයි. එහෙනම් ගයිස් මං තම්නේල් එක දානවා. අපරාධ කියලා දැම්ම ගයිස්. ඒක හදාගත්තට පස්සේ ආයේ කෙලින් වදයක් නෑනේ. එතකොට තියෙන්නේ කෙලින්ම ගයිස් තම්නේල් එක හැදුවා. මේ වීඩියෝ එක චුට්ටක් එඩිට් කරන්නත් නෑ. හරිද? මේක මං එඩිට් කරන්නේ නෑ. ඉස්සරහට welcome ඒක දාලා ඉවරලා මේ අවසානට thanks for watching හරි එහෙම මොනවා හරි එකක් දානවා. ඒක තමයි ගයිස්. ඉතින් මං එඩිට් ඉතින් ඔච්චරයි කරන්නේ. හරිද? ඉතින් එඩිට් එක නෙමෙයි. ගයිස් මං හිතනවා මං කතා කරන ඒවා ඇහෙනවා ඇති කියලා. ඕකේ ගයිස් පරිස්සමට බ්‍රිජ් එකක් කරන් යන්. මේ ඇති. ගයිස් මට ස්ලෝ බ්‍රිජ් පුළුවන්. ඕකේ ගයිස් ටක් ගාලා බ්‍රිජ් කරමු. මේ එතකොට පස්වෙනි මැච් එක නේ. දෙකක් පැරදි කියලා ගමු කරගත්. දෙකක් පැරදි. දෙකක් පැරදුනා. මේකත් එක්ක තුනක් වින්. ගයිස් ඒ වගේ අද තම්නේල් එකට බොහෝ දුරට වැටේ එහෙම. ඕකේ. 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 බ්‍රෝ අර ඇයි අර මේ අතර මේකක් දාන්නේ? ඩෙෆ් එක. කන්නේ ගයිස් අපිට එව්වා දාලා නෑ. ටක් ගාලා යන්න ඕනේ මෙතෙන්ට. දැන් අතන ස්පෝන් වෙලා ඇතිනේ. දන්නේ නෑ. කොකටත් යන් ගයිස් බලන්න. එහෙම වුණොත් එහෙම මට එක බ්‍රිජ් එකක් ගන්න මේ එක එම් එකක් තිබ්බනම් මට යන්නත් බෑ. ගයිස් ඕකේ. හරි ගයිස් ටක් ගාලා යන්, ටක් ගාලා. ඕකේ. ෆ්‍රෙන්ඩ්ස් කෙලින්ම ඉන්විස් පෝෂන් එකක් ගැහුවා. නේ ඔව්. ඉන්විස් පෝෂන් එකක් ගත්තා, බ්‍රිජ් එකක් ගත්තා, වූල් ගත්තා. ඊට පස්සේ කෙලින්ම ගේම් එක ඕවර් හරිද? වැටෙන්න නම් එපා. ඕකේ. මෙතෙන්ට ඩෙකරේෂන් එකක් දාමු. ඩෙකරේෂන් එකක් නෙමෙයි අර ඩෙෆ් එක. ගයිස් අර එනවද නෑ. යාට ගයිස් ඔච්චර ඉක්මනට නම් බෑ හරිද? පෝෂන් එකයි එග් එකයි ගත්තා. ගියා. ඕකේ. දැන් නම් ඉවරයි පුතා. හරිද? දැන් නම් ඔයා ඉවරයි. ටක් ගාලා ගයිස් අපි පික් එකක් ගමුද? පික් එකක්. ඕකේ ගයිස් අපි පික් එකක් අරගමු. තෙන්ට දැම්මා. ඕකේ. ඕකේ ගයිස් ටක් ගාලා යන්. මේ මැච් එක පටස් ගාලා ඕවර් කරන්න ඕනේ. ගයිස් රෙක් එක බ්‍රෝ. ගයිස් මේ රෙකෝඩින් එක විනාඩි 30ක්, විනාඩි 30ක් රෙක් එක. කන්නේ ගයිස් ගයිස් බලන්න හරි දිගටම මේ එපිසෝඩ් එක විතරයි ගයිස්. මේ විදිහට ගොඩක් දික් වෙන්නේ. අර මොකද ගයිස් මම මේක මැච් පහක් ගහනවා. අන්න ඒක හින්දා ගයිස්. ඕකේ. මෙන්න මේ ආකාරයට බ්‍රිජ් එකක් දාමු. අනේ ඕකේ. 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 මම යනවා. මම යනවා. මම ගියා. තව බ්‍රිජ් එක ගියක් ඕන වෙයි. ඕකේ ටක් ගාලා යන්. අර ඇයිද දන්නේ නෑ. එනවද එයා? එනවද? එනවද ගයිස් එයා? ඕකේ එයා එනවා. එයා එනවා. ඕකේ. අපි ගයිස් මේකට දාලා ඉවර වෙලා. ඕකේ එතෙන්ට ගිහිල්ලා නේ. හරි ඈ. දැන් මං දන්නවා ඔයා අතේ ෆයර් එකක් තියෙනවා කියලා. ඕකේ ෆයර් එක ඉවරයි. ෆයර් එක ඉවරයි. අපි ගයිස් ඉන්විස් පෝෂන් එක ගයිස් කොච්චර වෙලා තියෙනවද දන්නේ නෑ. ඕකේ ගෝල් පහකුත් තිබිලා. අපි ගයිස් මේක බොමු හරිද? බෙඩ් එක ගත්තා. Easy, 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 peasy, peasy, easy. G, G friends. ඌ මෙහා ගාව තිබ්බ බඩු ටික දැක්කද? Okay guys, එහෙනම් guys අද මම මේ වීඩියෝ එක ඉවර කරනවා එතනින්. ඉතින් guys මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ගයිස් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන් යන්න. ඉතින් guys තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු. Goodbye.